kita tulah hati kangen no. Aku masih mama darmia asahan ni. Itu rumah mama hoyan ni satu darmia. Yang satu darmia hamatana mama petri no. Hari bayar ye war kau ini nih mama. Namun gak persen satu darmia mata hagan na puluang. Itu mama itu rumah hoyala balan mama ini nama rupa tikar. Ini nama rupa kriya valia. Dina ekatu villa mau ruko dia kagai nato huni hati mambalangin no mambahona kerana udah haus er kala itu dalam bahawana kerana di pasna bahawana kerana atur me bahawana kerana udah samara pelat mam dakina me arumu me kita argan usaha kerana kudat eh me atule inna mata teri ni hari tu wadah kita kagai. Ari ano, mih ano, mama balag ni ano, nanti na bela apa? Sama thenda mah gigi orang sama hari bela atau mami arah mana tegar na pulang ano, payah kiter gian pasi. Itu ni vidre hamada, bahawa nak kerja ni dekat mah awa. Mata bawa segi tarum desa na awal, ahana kuter. Eba bima anit desa na awal, sakti darmi ahana kuter. Mata ahan noni suami mohon sekeing magi mulu sari zaman hisa, bisesing hisa kota sa, orang sing utar kota sa, evagin sambar kere. Hari ini nikang indikatu oling ani na evagin, mata sattya mata khai winyani, mata oppu ganu na mika sattya akmai kira. Mata dana, mata cerai no, mata suami masih gigi, mata tahu tika kuda sih dana kan tuh ni, muka de ni ajat tak kaya, kena ikhur, ajat tak wahid tak kaya, kena pendek mata tahu cuttak, istirahat cuttak dana kan tuh ni. Ma, itu salah, abah tu mungkin biasa kaya kau ya tu. Ma, gaya biasa panas nama ya ibang, mungkin ni Australia suami masih. Australia begitu aja. Oh. Godak darmia, hana mang bahawana serenwa. De sakti darmia, ahana kudu kian de puluang swami mahasa sakti darmia. Ita agan de puluang sakti darmia de bolu darmia de kian kila. Ita agan de puluang sakti darmia. Naman de puluang ini me nama rupa. Apa itu godak? Kodak katakan noni, obatnya kodak. Prakasa kerap dewa lali, apitnya betul pun dewa itu. Eki amne obat ini inat ening adia kari istirahat aite nek sama ini win noni de. Eh mana? Obat ini inat ening diri aite mak obat ini aite me katakan nadeing obat ini balaporot tu enne itening mirat pada hundat me ker prakasa keragaan me sate te Pilih saya nenek. Oh, suami nanti. Anuari mana? Itu kotor. Bapa tu mian terima cerita kira daya kena. Ia desa naya huad. Satu itu mahu apa yang kedera? Oh, mangai huad. Itu kotor. Terima cerita daya kena. Tiba mata hundit terbetul huna. Oh, cerita kira daya kena. Kira kotor apa yang kita kira naya nede. Sebab ayat sidya kita nanti kira sansidya. Abdiah itu arnya, katanya sebab ayah kapi itu na penenah ane demi punci darua ipadana kotor mukut dani ne, sebab ayah mage hadat ali, ane kotor ama kini ane kotor dek, katanya no sabdiah itu arnya, itu nanti dengan call kat dia ama kiu, tobatumi ke ama sihi ane ama ke rupe, kotor itu na sabdiah itu rupe aku hendah, ane sidiah i, sita kiane, sabdiah itu rupe, katanya mama gati hite. Hitak kira dia ikut ne. Macamana, atterama, neta mama neso sama swina meso atta kia ne. Mama magi atme kira hitak ne. Atterama macamana hitak kira dia ikut ne. Macamana sebahah dah mak tiri ne. Meka abodah kerana kita mama apa niwan maga niwan dah kena kira kerana. Tiga ek, jana dah ek apa terkibuah kira ek ek apa ter pelikar ne ber. Namun tapi ek praktek sebunut itu kan api ekor bara gan, ekor thaman tu sandi itu kan, ekian ni, atasnya, ya itu mawat lipine, noda ni, anak gamana aje,
අපි යන්නේ කොහාටද කියලා අපි දැනගෙන යා යුතු වෙනවා. ඇත්තටම අපි යන්නේ අපේ ආශ්‍රව කෙලෙස් ෂෙයා කරන මග. සීනාශ්‍රව රහතන් වහන්සේ කරා යන්නේ මේ ගමන. ඒතර ආශ්‍රව කෙලෙස් ෂෙයා කරන මග කියන්නේ මෙතන දැනෙන එක ආත්මීය ස්වභාවයක් දැනෙනවා අපිට. දැන් මම කියලා කෙනෙක් නැහැ කිව්වට, නේතම් මම කිව්වට අපි කොහොමද අපිට දැනෙනවානේ. මේ ලෝකයක් තියෙනවානේ. කවුරු හරි අහයි කොහොමද ඔබතුමා එහෙම කියන්නේ? ඔබ වහන්සේ කොහොමද එහෙම කියන්නේ? මේ මේක දැනෙනවානේ. ඔබතුමිය කොහොමද එහෙම කියන්නේ? මේ දැනෙනවානේ කියයි. එතකොට මේ දැනෙනවා. එතකොට මේ දැනෙනවානේ, මේ තියෙනවානේ, මේ මේ අල්ලන්න පුළුවන්නේ. මේ නැහැ කියන්නේ කොහොමද කියලා අහයි. එතකොට තමයි ඇත්තටම මෙතන අපි අවබෝධ කරගන්න ඕන දෙයක් තියෙනවා. මුලින්ම අපි මේ මොකද්ද වෙන්නේ කියලා දැනගන්න ඕනේ. එතකොට අපිට යන්න වෙනවා අත්‍තර මේ සිත හැදුනේ කොහොමද කියන එක දකින්න වෙනවා. බුදුන් වහන්සේ පස්වක තවසගාව භාවනා කරා. ආරහත කාලම උද්දක රාම්පුත්‍ර ඒ අරූප ධානවලත් හිටියා. රූප ධානවලත් හිටියා. නමුත් එතන සමාධියක් තියෙනවා. එතන දැනෙන්නේ නැහැ. ආසස පාසස හුස්ම නොදැනෙන තැනක් තියෙනවා. ඉතින් එතන පාවි පාවි හිටියට පළක් නැහැ. මූලික කෘත්‍ය කරන්න නැගිටිච්ච ගමන්ම දුක දැනෙනවා. ඒ කියන්නේ කෙනා ඉන්නවා. කෙනා ඉන්නකන් දුක තියෙනවා. මේ දුක තියෙන්නේ සිතක් නිසායි. සිතයි කියන්නේ කෙනෙක් ඉන්නවා කියලා. එහෙනම් සිතෙන් මිදෙන මගක් ඕනි. සිත හැදෙන හැටි දැක්කොත් විතරයි සිතෙන් මිදෙන්නේ. අන්න එතන තමයි බුදුන් වහන්සේ මේ ගුරුවරුගේ අත්හරින තීරණය කරේ. ඊට පස්සේ බුදුන් වහන්සේ සිත හැදෙන මග බැලුවේ. එතකොට බුදුන් වහන්සේ විදර්ශනා භාවනාවට ආවා. එතනදී බුදුන් වහන්සේ පටිච්චසමුප්පාදය මෙනෙහි කරා. එතකොට පටිච්චසමුප්පාදය තුල තියෙන්නේ සිත හැදෙන හැටි. බුදුන් වහන්සේ බැලුවේ මේ සිත කොහොමද හැදෙන්නේ කියන එක. සිත තියෙන නිසායි දුක තියෙන්නේ. සිතයි සිත තියෙනකන් දුක තියෙන. එහෙනම් සිතින් මිදෙන මග, දුකෙන් මිදෙන මග, නිස්සරණ මග කියන අනේ මාර්ගය අපි හඳුනා ගන්න ඕනේ. භාවනා කළා කවුරුත් සෝතාපන්න වෙන්නේ නැහැ. නිවන් දකින්නේ නැහැ. ඒක බුදුන් වහන්සේට වැරදුණු පාරේ තමයි අපි ගියේ. නමුත් අපි මේ වචනේ තමයි කියන්නේ විදර්ශනා භාවනාව. එතනත් භාවනාවක් තියෙනවා. ඒක සමතේ නෙමෙයි. හුස්ම දිහා බලන් ඉන්න එක නෙමෙයි. එතන සිතට එන අරමුණේ දකින්නේ අරමුණයි සිත කියන්නේ. එහෙනම් අරමුණේ සත්‍ය දැකීමයි ස්කන්ධේ උදේවැය දැකීමයි කියන්නේ එකමයි. අරමුණමයි සිත කියන්නේ. එහෙනම් අරමුණේ සත්‍ය දකින්න ඕනේ. එහෙනම් අරමුණේ සත්‍ය දැකලා මිදෙන මත මාවතයි අපි යන්නේ. හැබැයි අපිට යන්න තියෙන්නේ මේ රාග දේශමෝ ෂය වෙන පාරේ. කෙලෙස් ෂය වෙන මගක. ලෝකයක් තියෙනකන් ලෝකෙට ඇල්මක් තියෙනවා. ලෝකයක් තියෙනකන් අපිට ලෝකෙ මිදීමක් සිද්ධ වෙන්නේ නැහැ. එන ලෝකෙම ප්‍රතිබිම්බයක් තමයි මේ මම කියන්නේ. අජ්ජත් බහිද්දා කියන අන්ත දෙක. බාහිරයයි මෙතන ප්‍රතිබිම්බයයි කණ්ණාඩියේ තමන් කියන්නේ. බාහිරයට වැටෙන බාහිරේ ආලෝකයට වැටෙන කණ්ණාඩියට වැටෙන ප්‍රතිබිම්බේ කණ්ණාඩිය ඇතුලේ කවුරුත් නැහැ. කණ්ණාඩියට වැටෙන ප්‍රතිබිම්බයක්. ඒ ප්‍රතිබිම්බේ හරියට නිකන් මේ අපේ අක්ෂි කාචයේ පටලේ වගේ. අර කම්ම චිත්ත ඍතු ආහාර චතු සමුත්ථාන වලින් අරූප කලාප 54කේ හැදෙන ප්‍රසාද රූපේ ආලෝකයේ නිසා දීප්තිය එනවා. අර රසදිය ගෑ වගේ තමයි අර කියපු කම්ම චිත්ත ඍතු ආහාර කියන රූප කලාප වලින් වෙන්නේ. එතනින් එන්නේ ප්‍රසාදය. අනේ ප්‍රසාදය තමයි මේ කණ්ණාඩිය. ඒ කණ්ණාඩිය තමයි ගන්න ෆොටෝ එක වගේ කැමරාව. ඒක ඇතුලේ මුකුත් නැහැ. මේ ශරීරය ඇතුලේ හිතක් කියවට කාටවත් හම්බ වෙන්නේ නැහැ. මේක අන්තරයක් ඇතුලේ තියෙන්නේ. ඒ කියන්නේ බාහිර ආලෝකයක් නැතුව පේනවා කියන සිතක් නැහැ. ඇඟ ඇතුලේ හිතක් තියෙනවා නම් අන්ධකාරයත් අපිට පේන්න ඕනේ. ඇයි හිත තියෙන්නේ ඇතුලේනේ. එහෙම දෙයක් නැහැ. මෙතන තියෙන්නේ ආලෝකයේ තියෙන කොටයි කණ්ණාඩියේ පෙනීම කියන එක තියෙන්නේ. ඒ ප්‍රසාදය කියන එක ඔයවත් තියෙන එකක් නෙමෙයි. ඒක නිසා නහිදං අත්තකතං බිම්බං නහිදං පරකතං අගං. මේ ප්‍රතිබිම්බේ තමන් හැදුවෙත් නැහැ. විනායක හැදුවෙත් නැහැ. මේක හේතුඵල ධමයක්. සබහා ධමයක්. හේතු තියෙන කොට තියෙනවා. නැති වෙන කොට නැති වෙනවා. මෙතන ආත්ම කතාවක් නැහැ. සත්පුජ්‍යල කතාවක් නැහැ. මේක අනාත්ම ධර්මයක්. සත්‍ය දකින්න ඕනේ. සත්‍ය දකින්නවා කියන්නේ ඒකටයි. සත්‍ය ධර්මයේ කියන්නේ ඒකයි. සත්‍ය ධර්මයේ තුල කෙනෙක් දෙයක් නැහැ. මෙතන තියෙන්නේ ශබ්දයක්. වර්ණයක් එකතු වෙලා. ඒක සම්පටිච්ඡන වෙන එක චිත්ත නියම. උදාහරණයක් විදිහට කියනවා නම් මේ ශබ්දයයි වර්ණයයි ගැට ගැහෙනවා කියන එක සබහා දාමයක්. ඒ කියන්නේ සතෙකුට කෑම දෙනකොට සද්දයක් දාලා ඒ සතාට කෑම මැවෙන්නේ. ඒක සබහා දාමයක්. මේ ශබ්දයයි වර්ණයයි ගැට ගැහෙනවා කියන්නේ. ඒ කියන්නේ ධොනිය, කම්පනය. ඒ කම්පනය තමයි චිත්තය කියන්නේ. ඒ බාහිර දැනෙන එක නැවත නැවත ස්පාක් වෙනවා. එක ස්පාක් එකක් ඉවර වෙන කලින් තව ස්පාක් එකක් එනවා. ඒකයි ෂණය කියන්නේ. ෂණයක් ෂණයක් පාසා ඇති වෙන්නේ නැති වෙන ප්‍රවාහයකටයි සිත කියන්නේ. ගඟ ගලනවා.
සිත ගලනවා. සිත කියලා දෙයක් නැහැ. සිත කියන්නේ ගලනවට. ගඟ කියලා දෙයක් නැහැ. ගඟ කියන්නේ ගලනවට. හුලඟ කියලා දෙයක් නැහැ. හුලඟ කියන්නේ ගලනවට. වැස්ස කියලා දෙයක් නැහැ. වැස්ස කියන්නේ ගලනවට. සිත කියලා දෙයක් නැහැ. කෙනෙක් නැහැ. සත්වෙක් නැහැ. පුජ්‍යලෙක් නැහැ. සබහාදාමක් තියෙනවා. අපි අවබෝධ කරනවා සබහාදාම. අපි සමීප වෙනවා සබහාදාමට. ස්වභාවයෙන්ම බවට පත් වෙනවා. එයයි ධර්මතාවය. ධර්මතාවය කියන්නේ ඉදප්පච්චතාවය. ඉමස්මින් සති ඉදං හෝති ඉමස්මින් අතති ඉදං නවති ඉමස උපජ්ජා ඉදං උපජ්ජති ඉමස නිරෝධා ඉදං නිරුජ්ජති මේ කතාව කුමක්ද මේ ඇති කල්ලි මේ වේ මේ නැති කල්ලි මේ නොවේ මේ ඉපදුණු කල්ලි මේ උපදී මේ නිරුද්ධුණු කල්ලි මේ නිරුද්ධ වේ ඉමස නිරෝධා ඉදං නිරුජ්ජති මේ කියන්නේ දෙයක් නැති බවයි සම්බූත වෙනවා කියන වචනේ බුදුන් වහන්සේ ලෝකෙට හෙළි කරනවා මේ ධර්මතාවය තුල හේතුම් පටිච්ච සම්බූත හේතු නිරුද්ධා නිරුජ්ජති ඒ දම්මා හේතු භගව තේසං හේතුන් තතාගත ඒ තතාගතයන් වහන්සේ හේතුඵල ධර්මක් දේශනා කරයි අස්සජි මහරහතන් වහන්සේ සාරිපුත්ත හිමියන් ගිහි කල උපතිස්ස ඒ උපතිස්ස කෝලිත නේද සාරිපුත්ත හිමියන් ගිහි කලදී ඒ දෙන පණිවිඩය තමයි අස්සජි මහරහතන් වහන්සේ ඒ තතාගතයන් වහන්සේ හේතුඵල ධර්මක් දේශනා කරයි අන්න බුදුන් වහන්සේ ගයශීෂී බෝධි මූලයේ බුද්ධත්වයේ ලැබෙනවා සිද්ධාර්ථ තාපසතුමා සිත තුළින් දැකලා කාම භූමියත් රූප භූමියත් අරූප භූමියත් තුන් භූමියම ජයගෙන ත්‍රිලෝක නාත කියන බුද්ධත්වයට පත් වෙනවා 31 ලෝක ධාතුවම සිත තුළින් දැකලයි ජයගන්නේ කොහෙවත් ගිහිලා යුද්ධ කළා නෙමෙයි සිත තුළයි මේ ලෝක ධාතුව තියෙන්නේ 31 ලෝක ධාතුවම සිත තුළින් දකින්න හැකියාවක් තියෙන්න ඕනේ ඒක අවබෝධඥානයක් ඒක දැනෙන්නේ මහා ප්‍රඥාවට ධම්මචක්කුසේට මෙතනදී දෙයක් තියෙනවා කියන්න හැබැයි බුද්ධ කියන්නේ පුජ්‍යලෙක් නෙමෙයි ඒක ඔබතුමිය මේ ධර්ම දේශනා ශ්‍රවණය කිරීම තුළ මේ කියන දේවල් ශ්‍රවණය කරනවා. නමුත් මෙතනදී අපි කරන්නේ ඔබතුමිට මනාකොට ගලපලා පෙන්නනවා. දැන් වෙන්න ඕනි කුමක්ද කියන එක. ඒ කියන්නේ බුදුන් වහන්සේ මේ පැහැදිලි කිරීම වටිනවා. මේක තමන්ට හිතේ දන්නවා කියලා. නමුත් මේ ටික වටීවි. ඔබතුමාට මේක අවසානයේදී පැහැදිලි වෙයි. උපක හම්බ වෙනකොට අහනවානේ ඔබ කවුරුන්ද? ඔබ මිනිස්සෙක්ද? නෑ මම මිනිස්සෙක් නෙමෙයි. අපි මේවා ගොඩාක් අහන්න එපා කතන්දර වගේ. මේක තමන්ගේ යථාභුව එක යථාර්ථය ඒ කියන්නේ යථා ස්වභාවයට එන්න ධර්මයේ බවටමපත් වෙන්න තමන් විද්‍ය වෙන්න තමන් ධර්මයට දිය කරන්න. ඇයි එහෙම කියන්නේ? එතකොට කෙනෙක් නැති බවටම දිය වෙන්න ඕනි කියන එකයි කියන්නේ. අනාත්ම ධර්මයක් අපි ශ්‍රවණය කරන්නේ. බුද්ධ කියන්නේ කෙනෙක් නෙමෙයි කියන එකයි කිව්වේ. බුද්ධ කියන්නේ ශුන්‍ය ස්වභාවයටයි. එතනයි අවබෝධ කරන්නේ ආත්ම කෙනෙක් පුජ්‍යලෙක් නැති ස්වභාවය. සිතුවිලි වලින් මිදුණු ස්වභාවේ නාම රූප දෙකෙන් මිදුණු තැන ඒ ශුන්‍ය ස්වභාවයයි බුද්ධ කියන්නේ. ඒක උපකක අහනවා. ඔබ මිනිස්සෙක්ද නැහැ මම මිනිස්සෙක් නෙමෙයි. ස්වාමීනි ඔබ දෙවියෙක්ද නැහැ මම දෙවියෙක් නෙමෙයි. ස්වාමීනි ඔබ බ්‍රහ්මණයද නැහැ ඔබ බ්‍රහ්මයේද නැහැ මම බ්‍රහ්මෙක් නෙමෙයි. ඔබ ගන්ධබ්බේද නැහැ මම ගන්ධබ්බෙක් නෙමෙයි. එහෙසේ නම් ස්වාමීනි ඔබ කවුරුද? මම බුද්ධ වෙමි. මෙන්න මේක තප බුදුන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරන්නේ නැහැ උපකට. ඒකට හේතුව මේක අනාත්ම ධර්මයක් ලේසියෙන් වටා ගන්න බෑ. මේක දේශනා කිරීම පාසුනේ අන්න එතනදී එනවා බුදුන් වහන්සේ පස්වක තවසගාට අන්න පුබ්බේ අනුසුතේසු ධම්මේසු පෙරණැසු විරුදාම් කියලා. ඇත කිව්වත් වැරදි මහණෙනි නැත කිව්වත් වැරදි කියන එක කියනවා. අන්න එතනදී බුදුන් වහන්සේ ඇත නැත කියන අන්තවලින් මිදුණු ධර්මයක් දේශනා කරනවා. දැන් අපි භාවනා කරන්නේ කුමකටද? අන්නේ දකින්නයි. අජ්ජත බහිද්දා කියන අන්ත දෙකෙන් මිදිලා මජ්ජේ ඥාන කියන තැනි ධර්මයට ප්‍රවේශ වෙන්න යන්නේ. එහෙනම් මෙතන ශබ්දයක් තියෙනවා. මෙතන එහෙමනම් වර්ණයක් තියෙනවා. පුංචි දරුවා අපි ඉපදුණු තැනට ගියාම ප්‍රභාස්වරයි. ප්‍රභාස්වර සිත මුකුත් දන්නේ නැහැ. සංඛාරා නැහැ. අවිද්‍යාපච්චය සංඛාරා. සංඛාරා තියෙන්නේ අවිද්‍යාව නිසායි. නොදන්න කම නිසායි. හැබැයි මේ සත්‍ය දැනගත්තොත් විද්‍යාව තුළ මොකද සිද්ධ වෙන්නේ? කෙනෙක් නැති බවට එනවා. ශබ්දේ හැමතැනම ශබ්දයක් බව දකිනවා. පොත කියන්නේ ශබ්දයක්. මේස කියන්නේ ශබ්දයක්. දරුවා කියන්නේ ශබ්දයක්. ශබ්දයක් තුල කොහෙන්ද දෙයක් තියෙන්නේ? අපි කතා කරන හැම දෙයක්ම නාමයක් කියන්නේ ශබ්දයක්. ශබ්දයක් තුල කොහෙන්ද දෙයක් තියෙන්නේ? ඔව්. එතන අපි රූපයක් එකතු කළා. අපි එළිය පෙන්නනවා. අර තියෙන්නේ. අර තියෙන්නේ. අර තියෙන්නේ. කොහෙද තියෙන්නේ? උතර තියෙන්නේ වර්ණයක්. ඇල්ලුවොත් තදගතියක්. තට්ටු කරොත් ශබ්දයක්. නේද? නහයට දැනෙන ගඳක්, දිවට රසක්, කයට ස්පර්ශය. නමුත් මේක තැනකවත් පොතක් නෑ. පොත කියන්නේ ශබ්දයක්. ඒක මුලින්ම අර මුලින් දාපු ශබ්දේ. ඒකයි පෙර සංඥා නව සංඥා කිව්වට මේක පෙර කතාවක් අතීතේ නව කතාවක් නෙමෙයි. මේක සිද්ධ වෙන්නේ මේ ෂණේමයි. මේ ෂණේම ප්‍රතිකම්පණයක් වෙනවා. මේ ෂණේ ආලෝකයක් එනකොට ආලෝකයක් එක්කම ප්‍රතිකම්පණේ වෙනවා.
මේක වටහා ගැනීම අතිශයින් දුර්ලභ කාරණයක්. මේ ෂණය කියන එක. මේ ෂණය පාසයි ස්පාක්යක් කියන එක. ස්පාක් වෙනවා කියන එක. මෙතනට එනවා නම් මෙතන අපි ප්‍රායෝගිකව දක්නවා නම් මෙතනදී අපිට දැන් මේ මොහොතේ එන්නේ මේ මොහොතේම අපිට ඒක අපිට මේ මොහොතේ මේ පේන දේ මේ කතා කරන්නේ. නමුත් අපිට ආත්මයක් තියෙනවා වගේ දැනෙනවා. හැබැයි මේක තමන්ගේම අභ්‍යන්තරයෙන්ම ටික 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 මේ සත්‍ය දකින්න තැනයි දිය වෙන්නේ. මේ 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 මිනිස්සු බිරිස ගොඩාක් ඉන්නවා. සෙනග ඉන්නවා. හැබැයි මේ සෙනග නොදැනෙන මේ ලෝකෙ මිදෙන ස්වභාවයක් දැනෙනවා. ඒක දැනෙන්නම ඕනේ. ඒක සාන්දිටික ධර්මයක්. මේ මේ සාන්දිටික ධර්මතාවය කියන්නේ දෙයක් නැති බවයි. සෙනගක් කියලා දෙයක් නැහැ. මේක සෙනගක් කියන શબ્දයක්. වර්ණයක් තියෙනවා. මෙතන කොහෙන්ද දෙයක්? අපි බලන් ඉමු තුත්තිරි ගහක් කෙල්ලෙනවා. කුලඟට. අපි බලන් ඉමු මිනිස්සෙක් ඇවිදිනවා. මේ දෙකේ වෙනස මොකද්ද? අපි බලන් ඉමු මිනිස්සේ කතපය වනනවා. අපි බලන් ඉමු ගහක අත්තක් කෙල්ලෙනවා. මේ දෙකේ වෙනස මොකද්ද? මොකද්ද වෙනස? රූපයක් තියෙනවා වර්ණයක් තියෙනවා. ඒවා වර්ණයක දෙයක් කොහෙද? අපි විතර දෙයක් කියන්නේ මොකද්ද? එතරක් කොහෙන්ද දෙයක්? මෙතන තියෙන්නේ අර අපේම පුරුදු වුණු අනුසෝතය තුළ අපිම පුරුදු ගඩක් තියෙනවා. අපි මේක සකස් අපි මේක දකින. දැන් පුංචි දරුවාට මේ ප්‍රශ්නේ නැහැ. ඉපදිච්ච ගම. පුංචි දරුවා දකිනවා ගස්වල අතු එල්ලෙන. පුංචි දරුවා දකිනවා මේ මිනිස්සු ඇවිදිනවා. හැබැයි යාට සෙවණ හැඩතල විතරයි. සෙවණ ඇලි වැනෙනවා විතරයි. ඒක සබහාදාම පුංචි දරුවා දකිනවා. ප්‍රභාස්වර සිත. එයා දන්නේ නැහැ. මේ ඉර තියෙනවා. ඉර කියලා දෙයක් එයා දන්නේ නැහැ. මේ හඳ තියෙන හැම දෙයක් දන්නේ නැහැ. එයාට ගැටලුවකුත් නැහැ. වටිනාකමක් නැහැ. වටිනාකම කොහෙන්ද ආවේ? වටිනාකම අර නැවත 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 වේගෙන් ස්පාක් වීම තුළ දෙයක් දැනෙන ස්වභාවයේ අර මිලිවොට් පහේ කරන්ට් එක චිත්ත ශක්තිය ඉදීමයි. ඒ චිත්ත ශක්තිය නිසා මේ මොහොතේත් අපිට දෙයක් දෙනවා වටිනායි කියලා. ඔය කොච්චර කිව්වත් එහෙම මට වටිනාකමක් දැනෙනවා කියයි. දැන් කොහමද ඕක දිය වෙන්නේ? දැන් මේ මේ කරන්ට් එක ඇති වෙලා තියෙන්නේ. බැටරිය දැන් කරන්ට් එක තියෙනවා. දැන් කොහොමද තියෙනවා ස්වාමීනි කියයි. ආර නොහස මට දැනෙනවා ඒක නැති වෙන්නේ නැහැ කියයි. එහෙම නැති වෙන්නේ නැහැ ලීසී. ඕකට කරන්න පුළුවන් එකම එක දෙයයි. ඔය කරන්ට් එක ෂෙයා කරන්න ඕනේ. එක ක්‍රමයක් තියෙනවා ඔය කරන්ට් එක පාවිච්චි කළාම නැති කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇත්තම දකින්න ඕනේ. ඇත්ත දකින්නකොට ෂෝට් එක නවතිනවා. වාර දෙක දෙපැත්තට වෙන් වෙනවා. ෂෝට් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අජ්ජත් බහිද්දා කියන දෙපැත්තයකට එකතු වෙන්නේ නැහැ. අජ්ජත් බහිද්දා බාහිරත් නැහැ. මේ සත්‍ය දකින්නකොට සිතෙත් නැහැ. අන්න ශුන්‍යයි. හැමතැනම ෂෝට් වෙන්නේ නැහැ. ධනරින අන්ත දෙක ගැටෙන්නේ නැහැ. කරන්ට් එක ඇවිල්ලා ලයිට් එක පස්සු වෙන්නේ නැහැ. ඩයිනමෝ බයිසිකලේ කැරකුණාට වැඩක් නැහැ. දැන් පේන දේ නිකන් රූපයක් විතරයි, වර්ණයක් විතරයි. දික්ඨේ දික්ඨ මත්තන් කියන තැන. දුටු දෙයක් නැහැ. දුටු කෙනෙක් නැහැ. මෙතනට එන්න පුළුවන් නම් හොඳයි. හරි මාසීරෝ. මොකද මේක ප්‍රායෝගිකව දැනෙන්නේ මේ දේවල් එකක්වත් නැති වෙලා නෙමෙයි. ශබ්දත් එහෙමයි. ශබ්ද විතරයි. කපුටා කියලා ශබ්දයක්, කුරුල්ලගේ ශබ්දයක්, ලේනගේ ශබ්දයක්, ගස්වල අතු සෙලවන ශබ්ද කියලා ශබ්ද නැහැ. මේ ෆෑන් එකේ ශබ්ද එහෙම ශබ්ද නැහැ. මේ වාහනවල ශබ්ද. ඇයි මේක ලෝකේ ශබ්ද ශබ්ද විතරයි? ශබ්දවල කවුද වෙන් කරේ? ඒ දැන් මේ නම් ටිකයි වෙන් කරේ. නම් ටික මැකුවොත් මොකද වෙන්නේ? ඔක්කොම ශබ්ද ගොඩක් විතරයි. ඒවා අඩු වැඩි තැන් වලට කියලා කතාවක් නැහැ. ශබ්දයක් නම් ශබ්දයක්. නම් ටික මකන්න පුළුවන් නේ ගොඩක්. සොඳමයි කොච්චර තිබුණත් සොඳමයි කොච්චර වටේ තිබුණත් දන්නේ නැහැ. නහයක් නැතිවුණා නම් මම පිටිලා පර වෙලා යාවේ. එකකින් අදහස් කරේ. එකකින් අදහස් කරේ. හිතක්. සුවඳ සුවඳ පමණයි කියන්නේ. හිතක්. මේක සිතක් කියලා ගන්න එපා. මේක සිතක් කියලා ගන්න එපා. මේ සබහදම දැන් මේ දැන් අපි හිතමු දැන් මේ සුවඳ නැද්ද මේ આવට? දැන් එකේ පළක් තියෙනවා. තියෙනවා. දැන් මේ ගහට සුවඳ දැනෙනවා නේ? ඔව්. ගහට කම්පනයක් තියෙනවා. සුවඳ සුවඳක් විතරයි කිව්වම ගහ වගේ වෙනවා. තමනුයි ගහයි අතර වෙනසක් නැති වෙනවා. කම්පණය වෙන්නේ අකම්පිතයි අකොප්පචේත විමුක්තිය චිත්ත විමුක්තිය නම් ගහ වගේ. සිත නැහැ. සබහදම වගේ හුල ගහමනෝ. ගහට කම්පනයක් තියෙනවද? ගහේ අතු කඩාගෙන යනවා. ගහට කම්පනයක් තියෙනවද? ගහේ ගෙඩි කඩාගෙන යනවා. ගහ අඬනවද? එපා කියනවද? ගහේ අතු කපනවා. ගහ එපා කියනවද? අඬනවද? ගහම උගුලලා දානවා. ගහ එපා කියනවද? අඬනවද? ගහ ගිනි තියලා දානවා.
ඒත් ගහ කම්පණය වෙන්නේ රහතන් වහන්සේගේ ස්වභාවය අත කපලා දැම්මත් කම්පනයක් නැහැ ඇහ ගලව ගත්තත් කම්පනයක් නැහැ ශරීරේ පොළොට පස් කරත් කම්පනයක් නැහැ මොනවත් නැති වෙන දෙයක් නැහැ අරන් ගියත් කම්පනයක් නැහැ ඔය ගහ ගැන කිව්වේ එතන කම්පනයක් නැහැ අකෝපචේත විමුක්තිය චිත්ත විමුක්තියයි එතන රාග දේශ මොහ ප්‍රහීන වෙනකන් එක ඉන්නේ නැහැ කෙලස් තියනවා කියන්නේ ඇලෙන ගැටෙන ස්වභාවයයි කෙලස් කියන්නේ කෙලස් කියන වචනයක් ඒක සංඛාරයක් ඔය වචන සේරම සංඛාර එතන තියෙන්නේ රාග දේශ මොහ කියන්නේ ඇලෙන ගැටෙන ස්වභාවය ඇලෙන ගැටෙන ස්වභාව කම්පණේ තව විදිහෙන් කියන කම්පණේ බාහිරට කම්පනයක් නැත්තම් එතන ඇලෙන ගැටෙන ස්වභාවයේ දිය වෙන්නේ කම්පන වෙන ස්වභාවයයි දිය වීගෙන යන්නේ ඒකයි සංඥා සුකුමත්වයක් කරා යනවා කියන්නේ සඤ්ඤා රළුයි කියන්නේ කම්පණේ රළුයි. සඤ්ඤා සුකුම වෙනවා කියන්නේ කම්පණේ ටික ටික අඩු වෙවි ගිහිලා අකම්පිත ස්වභාවයක් එනවා. ඒයි සඤ්ඤාව නැති වෙලා නෙමෙයි සඤ්ඤා සුකුම වෙලා නොදැනෙන ස්වභාවයක්. නසන්න සනින්න විසන්න සනින්න පියසන්න බුත් සඤ්ඤා කිව්. සඤ්ඤාවක් නැත්තේත් නෑ මානේ. මැරිලත් නෙමෙයි සීමුර්ජා වෙලත් නෙමෙයි පණ නැතුවත් නෙමෙයි අර අරූප ධාන වගේ එකම සඤ්ඤාව ඉන්නවත් නෙමෙයි. නමුත් සංඥාවක් නැත්තේත් නෑ මහණෙනි කිව්වේ. ඒ කියන්නේ මේ දේවල් මේ විදිහටම පේනවා, මේ විදිහටම ඇහෙනවා, මේ විදිහටම සුවඳ දැනෙනවා, මේ විදිහටම රස දැනෙනවා. රස රාග නපටි සංවේදී, වර්ණ රාග නපටි සංවේදී, ශබ්ද රාග නපටි සංවේදී, ගන්ධ රාග නපටි. මේකට ඇලෙන්නේ නෑ, ගැටෙන්නේ නෑ. බාහිර දරුවා මැරුණා කියලා අඬන්නේ නෑ. දරුවෙක් කියලා කෙනෙක් නෑ. අල්ලපු ගෙදර දරුවා මැරුණාට අපි අඬන්නේ නෑ. අපේ ගෙදර දරුවා මැරුණොත් අපි අඬනවා. TV එකේ යනවා මිනිස්සෙක් මැරලා කියලා අපිට කිසිම කම්පනයක් නැහැ. අපි අනිත් පැත්තේ channel එක දාලා සින්දුවකුත් තානවා. නමුත් අපේ ගෙදර කෙනෙක් මැරලා කියලා call එකක් දෙනවා. එතකොට අපි his ලූ වාසේ දුවනවා. මොකද්ද මේ වෙලා තියෙන්නේ? අපි දෙයක් හදාගෙන මගේ මම ඉන්නවා මම දැනෙනවා මම කියලා ආත්මයක් හදාගෙන. කොයි දෝක තියෙන්නේ? ඒක නැති කරන්න නම් ධර්මයෙන් මෙනෙහි කරන්න ඕනේ. කණ්ණාඩියෙන් බැලුවම පේන්නේ රූපේ තවන්ගේ. පොත බාහිර නැත්තම් කන්නඩියෙන් පේන දේ අපේ හිතේ තියනවාද අපේ හිතේ කොහෙන්ද මේවා සිත කියන්නේ සිතක් විතරයි අර අපි කිව්වේ එකතැන් වුණු අම්මා කෙනෙක් කතා කරා කැනඩාවේ ඒ අම්මා කිව්වා ඒ අම්මා කියපු විදිහට ඇවිදින්න බෑ එහෙනම් අතපය වැඩ කරන්නේ නැහැ හැබැයි මේ බණ අහනවා කිව්වා ස්වාමීනි මට ලොකු සැහැල්ලුවක් දැනෙනවා කිව්වා මට අතපය වලින් පළක් නැහැ සිතට මේ දැනෙන සේරම සිතට විඥාණයට මේකක්වත් කකුල විඥාණයට අයිති නැහැ සිතට අයිති නැහැ අත සිතට අයිති නැහැ අතපය පරලස් වුණාට ඒක සිතට ආйти නෑ මට සිතට දැනෙන්නේ රාග දසම ඒක දැනෙන මේ සේරම අවබෝධ වෙනකොට කිසිම දෙයක් ගැන කම්පනයක් නැති මහා සාන්ත සුවයක් දැනෙන ආරයන් වහන්සේ කියලා පරලස් වුණා අම්මටත් පුළුවන් නම් hina වෙලා ඉන්න සත්‍ය අවබෝධ වෙලා කොයිතරම් වටිනවද අන්තිම මොහොතේ අපේ මතක හැටියට එතුමියට කැන්සර් එකක් තිබුණා එතුමිය අපි කිව්වා අන්තිම මොහොතේ හරි මේ ෂණයේ විතරයි කියලා දැනෙනවා නම් ඒ ස්පාක් එක එතනින් ඉවරයි කියලා දැනෙනවා නම් ආත්මයක් කොහෙද තියෙන්නේ එක දිගට පවතින හිතක් කොහෙද තියෙන්නේ මේ ෂණයක් පාසා සිත ඇති වෙනව නැති වෙනව නම් ඉන්න කෙනෙක් කොහෙද ඉන්නේ ආත්මයක් කොහෙද තියෙන්නේ මේ ෂණයේ විතරයි මේ මොහොතේ කෝල් එකක් දුන්නත් ඒ ෂණයේ විතරයි හෙට කෝල් එකක් දුන්නත් ඒ මොහොත විතරයි ලබන අවුරුද්දේ කෝල් එකක් දුන්නත් ඒ මොහොත විතරයි මේ මොහොතේ අන්තිම හුස්ම ගියා කියලා හිතා එච්චරයි ලබන තව අවුරුදු පහකින් හුස්ම ගියා කියලා හිතා ඒත් ඒ මොහොත විතරයි ෂනේ ඒ මොහොතේ කෙනෙක් කොහෙද ඉන්නේ සබා දහම හරි ගැඹීරයි ඒ ධර්මය හරි ගැඹීරයි හැබැයි ඒ ගැඹීර දෙයක් නැති නිසායි අපි අල්ලගත්ත දේවල් වැඩි නිසායි අපි කියන්නේ දෘෂ්ටි ගොඩක් තියෙන නිසා ඒ දෘෂ්ටි වල පසාරු කරගෙන යන්න ඕනි නිසා ලිඳ ගැඹුරයි කියලා කියනවා ලිඳ ගැඹුරයි නෙමෙයි අපි අල්ලගත්ත දේවල් ගොඩයි වැඩි වැටහෙනවනේ ඔව් ස්වාමීන් වහන්සේ හොඳට වැටහෙනවා දැන් අහන්න ප්‍රශ්න තියෙයි ස්වාමීන් වහන්සේ දැන් අහන්න ඔව් ස්වාමීන් වහන්සේ මට තිබුණා මම අසිනීපින් බ්‍රෙස් කැන්සර් එකක් හැදිලා සනීප වෙලා හොඳට ඒ වගේම සුව කරගන්න බැරි සමී රෝගයක් තියෙනවා ඉතින් මේ මොනවා වුණත් ඒකට මම කිසි දුකක් නැහැ මට වර කරන්නේ මේ හිත හඳුනගන්න දැන් සසර දුකෙන් මිදෙන්නයි මට කියන්නේ කාරණා ප්‍රාර්ථනාව. දැන් සසර කක් පතනවා. දැන් මෙහෙමයි. දැන් පතන ආબોධියකේ නිවන් දකින්නේවත් නැහැ. දැන් මතු බුදු කෙනෙක් පහළ වෙන කාලෙක ප්‍රාර්ථනා කරනේවත් නැහැ. දැන්
සසර කියලා දෙයක්වත් අපිට හම් වෙන්නේ නැහැ. සිතුවිලි සසර තුර මේ ශරණේ විතරයි. සිතුවිලි සසරත් ඇති වෙන. ශරණ සම්පත්තියට එන. කොහොම හරි එතනට තේරම ඔය හුරු තියෙනවා අපි මේ සම්මුතිය තුළ අපි අපි අනුසෝතය තුළ දැන් අපි දීර්ඝ කාලයක් පුරුදු කරපු ඒ පුරුදු තමයි මේ හිත කියන්නේ. ඒ දැන් පුරුදු තමයි මම කියන්නේ. දැන් පුරුදු කොට නැති කරගන්නයි මේ බැරුවයි. දැන් හොඳ 100ක් ඕනේ. ඒ වගේම හැම දෙයකටම හොඳ මනා නුවණක් ඕනේ. ඒ වගේම යථාභූත ඥානය මෙතන දිතාම වැදගත්. ඒ එතන එන අරමුණ සත්‍ය දක්නවා කියන එක. බොහොම සැහැල්ලු මනසකින් බොහොම ඉවසීමකින් හික්මීමකින් සංයමයකින් බොහොම අර ඉබ්බගේ ගමන වගේ කලබල නොවී ඔබතුමීට හොඳ ගමනක් යන්න පුළුවන් ඒකාන්තයි ඔබතුමීට කැන්සර් එකක් තියෙනවා කියලා ඔබතුමීට කැන්සර් එකක් සනීප වෙලා ඉන්නේ දැන් සනීපයි සමීරෝගයක් තියෙන සනීප කරන්න බෑ ඔබතුමී ඔස්ට්‍රේලියාවේ කොයි පළාතේ ඒක මෙල්බර්න් මම ඉන්නේ බ්‍රිස්බේන් බ්‍රිස්බේන් හරි හොඳයි අපි ගොඩාක් අය ඔස්ට්‍රේලියාවේ කතා කරනවා ඊයේ නැගෙනහිර ඔස්ට්‍රේලියාවේ බස්මායිර නැගෙනහිර ඔස්ට්‍රේලියානේ අපිට අපි ගොඩාක් අය කතා කරනවා ඔස්ට්‍රේලියාව කොහමද ඔස්ට්‍රේලියාවේ මෙච්චර ප්‍රචලිත වෙලා තියෙන්නේ මේ දහම හරි පුදුමයි සාමිවාංශ ඒක මොකක්ද මේ නාට්‍ය යනවා මොකක්ද මේකට හේතුව ක්වින්ස්ලන්ඩ් වලින් කතා කරනවා හැම තැනින්ම කතා කරනවා ඇයි මේ කියලා බැලුවේ ලංකාව වගේ හරියට ලංකාවට දෙවියන් කතා කරන ඔස්ට්‍රේලියාව එක්ක ලංකාවෙන් එක්ක ඔස්ට්‍රේලියාව ඇයි මේ කියලා බැලුවේ අපි සාමාන්‍යයෙන් අපිට අපි ඇටැච්මන්ට් නැහැ අපි නිවසට වෙලා අපි ගෙදර වැඩ ඇරුණම අපිට තියෙන්නේ ධර්මයේ පුහුණු කරන එක විතරයි අපි මේ භාවනා වැඩසටහන් වලට යනවා මම භාවනා වැඩසටහන් වලට දවස් 10 10ට යනවා ගිහිල්ලා ඇත්තටම ලංකාවේ වැඩසටහනක් නෙමෙයි සාමාන්‍යයෙන් මම යන්නේ ඉසින් ගෝයින්කා භාවනා මධ්‍යස්ථානේ තියෙනවා මෙහි ගෝයින්කා එතන හරි හොඟා සංයමයෙන් වැඩ කරන භාවනාවට පමණක් මුල් තැන ඉසින් ගෝයින්කා යහපතක් භාවනා මධ්‍යස්ථානේ යහපතක් වෙන එතන ඒක අපි දන්නවා එතන මගේ හිත පුදුමාකාර විදිහට දැන් අවුරුදු මම 2011 12 ඉඳන් මම භාවනා කරන් යන්නේ මගේ බලාපොරොත්තු වෙනවා මේ අවුරුද්දේ දවස් 30කට යන්න. ඒත් එතනදී ඉන්නකම කතා කරන්න බෑ. අපි ෆෝන් එක ගන්නවා ඔක්කොම ගන්නවා. හරි ස්ට්‍රික්. ඉතින් අපි ඒක හුරු වෙනවා. ඒක හුරු වෙන පස්සේ අපි ගෙදර අපි ඩේලි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒ ප්‍රැක්ටිස් කරනකොට පාදාන්තය දක්වා ශරීර කොටසින් කොටස part by part part by part අපේ එතන ඒ සංවේදීතාවය හසු කර ගන්න ඕනේ හිස මුදුන ගැන හිස මුදුන දකින්කොට ඒ හිස මුදුනේ තියෙන සංවේදීතාවය අපට දැනෙනවා. එතකොට කොටසින් කොටස නලල හේබම එකක්වත් අත්හරින්න එපා කියලා කියනවා. නමුත් අර මනසේ තියෙන මේ කලබලකාරී ගතියට හුඟක් වෙලාවට වරදිනවා. යන්න බෑ. ඊට පස්සේ කියනවා අයිසරක් ඉහළටම යන්න කියලා. පුරුදු වෙනකොට පුළුවන් වෙනවා යටිපත් දක්වා යන්න. එහෙම භවනා කරනකොට තමයි දැනෙන්නේ මුළු ශරීරයම නිකන් ඉදිකටුව වලින් අනින්නවා වගේ ඇටිවි යනවා. ඒ අතර තේරෙනවා ස්වාමීන් වහන්සේ සංස්කාර ඇවිත් ඒවා ඩිසෝල්ව් වෙන හැටි ඒක නොනවා තාම ඇවිල්ලා සිතුවිලි සංස්කාර ඒ චිත්ත සංස්කාර සමනය වෙනකොට අර සංවේදීතාවය හොඳට මතුවෙනවා. හොඳට මතුවේවි. නෑ එතකොට ඒ චිත්ත සංස්කාරවල සංසිද්ධීමත් ඒ කාය සංස්කාරවල මගහැරීම මනසට දැනෙනවා. ඉතින් ස්වල්ප වෙලාවක් ස්වාමීන් වහන්සේ ඉතාමත් හොඳට තේරෙනවා මනසේ ස්වභාවය. අර එතකොට තේරෙනවා ස්වාමීන් වහන්සේ මේ මනස මේ දුවන හැටි
මේක මට පාලනය කරන්න බැරි මනසක් එන්නේ දුබල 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 එයාගේ තියෙන නිෂ්කලංක භාවය වැටහෙනවා ස්වාමීන් වහන්සේ. ඒ වැටහුණත් මේ උතුම් ධර්මයේ ස්වාමීන් වහන්සේලාගේ ධර්මය අහනකොට තමයි ඒ තව තවත් අවබෝධ වෙන්නේ. තව තවත් අර විදිහට ඇත්තටම ඒ කියපු දේ ඒ හැම දෙයකින්ම එන්නේ සමතේ වැඩෙන්නේ හැබැයි. ඒ කියන්නේ එතන ප්‍රඥාව අවදි වෙන්නේ නැහැනේ. ඒ කියන්නේ ලෝකය ඇත්තක් ඕන බව ධර්මයේ අර බුද්ධ දර්ශනේ බාහිර සමතය උගන්වනවා එතන. ඔව්. සමතය ආනාපානසති භාවනාව කරලා තමයි විදර්ශනා භාවනාවට අවදි වෙන්නේ. එතන විදර්ශනාව ඒ විදර්ශනා භාවනාව තමයි ආනාපානසති භාවනාව දවස් 4ක් කරලා ඉතුරු දවස් 4 වෙනි දවසේ තමයි හිස මුදුනේ සිටන් පාදාන්තය දක්වා තින සංවේදීතාවය නිරීක්ෂණ කරන්නේ ඒ කියන හැටියට මට ඕන විදියට නෙමෙයි තින විදියට ඒ සංවේදීතාවයයි නිරීක්ෂණය කරමින් කායන වසනාව කායන වසනාව කවුරුත් නිවන් දකින්නේ නැහැ. කායනුපස්සනාව නිවන් මාර්ගට නැහැ. කායනුපස්සනාව රූපේ සත්‍ය දකින්නේ තියෙන. ඒක එක කෑල්ලක් විතරයි. ඔය ඔක්කොම කරලා තියෙන්නේ නිවන් මාර්ගයේ කියලා අර තපස්සර කරපු අර පොඩි කෑල්ලක්. ඕකේ ඒගොල්ලෝ දන්නවා මේ ධර්මයේ ඒගොල්ලන් ශ්‍රවණය කරනවා අපිට කෝල් එකක් ආවා. අපි නාඳුනනේ අපි දන්නේ නැහැ. ඒක අපිට භාෂාව දන්නේ නැහැ. නමුත් එයා දාපු එක ඉංග්‍රීසියෙන් අපි බැලුවා කන්වර්ට් කරලා බැලුවාම එයා කියනවා මේ පැහැදිලි කරන එක ඒගොල්ලන් දන්නේ නැහැ කියලා. ඒගොල්ලෝ එහෙම දෙයක් ගැන දැනගෙන හිටියේ නැහැ කියලා. ඒකෙම පැහැදිලි වෙනවා ඒකත් ඔය ගෝයින් කාන් එක කෙනෙක්. ඒකෙන් පැහැදිලි වෙනවා ඒගොල්ලෝ සමතේ තුළ ඉර වෙලා ඉන්නවා කියලා. ඒගොල්ලන්ට ඒක මහා කුතුහලයක් කියලා. ඒගොල්ලන් කිව්වා මේක කොහෙද මෙහෙම දෙයක් තියෙන්නේ කියලා. ඊට පස්සේ අපි කිව්වා මේ ලංකාවේ තේරවාදී බුදුදහමේ මේ මෙන්න මේ ත්‍රිපිටකය තුළ මෙන්න මෙහෙම දේවල් තියෙනවා කියලා. සිත හැදෙන එක මායාවක් ගැන මෙහෙම මේක මායාව බොරුවක් සත්‍යක් කියලා සත්‍යයක් නෙමෙයි. කායනුපස්සනාවේ මෙතනදී රූපේ සත්‍ය දකින්න එක ඒක සම්මතය තුළ තියෙන එක. නමුත් වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනාව කියන මේ පරයය තුළ සිත හැදෙන හැටි දැකලා සිතින් මිදෙන මගයි නිවන් මග කියන්නේ. එතනදී අපිට කියන්න ක්‍රමයක් නැහැ. අපේ භාෂාව ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඉංග්‍රීසියෙන් දැම්මේ අපිට තේරෙන විදියට. නමුත් ඒක නොහැටුණු බවක් තමයි තේරුනේ. ඒගොල්ලන්ගේ පිළිතුර ඇවිල්ලා තිබ්බේ ඒක අපි කන්වර්ට් කරලා බැලුවාම මේ තවත් ඒගොල්ලන්ට ඒ ගැන මේ කියන විමර්ශනය කරන්න ඒගොල්ලන් උත්සාහ කරනවා කියලා ඒගොල්ලන්ට වැටහුනේ නැහැ කියලා ඒක හරියට ගියේ නැහැ කියලා. ඒක තමයි ඒගොල්ලන්ගේ එතකොට සංඥාක කායනුපස්සනාව කියලා කායනුපස්සනාව කවුරුත් නිවන් දකින්නේ නැහැ. වේදන ඒක කායනුපස්සනාව නිවන් දකින්නේ නැහැ. කායනුපස්සනාව කියන්නේ රූපේ සත්‍ය දකිනවා. රූපේ සත්‍ය දකිනවා කියන්නේ අනුපස්සනාව කියන්නේ කායනුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව සතර සතිපට්ඨානෙම තියෙන ස්කන්ධය ගැනයි. ස්කන්ධය කියන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන ඒ දැන් මේ සිත හැදෙන හැටි ඒක එක කොටසක් විතරයි රූපේ කියන්නේ. ඒ රූපේ හරියට දකිනවා සමතය තුළ ඒක හරි. නමුත් ඉතුරු ටික නැහැනේ. නිවන් මඟ නැහැ. අතන මත් වෙන ස්වභාවයක් තියෙනවා, පාවෙන ස්වභාවයක් තියෙනවා. හිත ගොඩාක් නිවෙනවා සමතය තුළ. ගොඩාක් විසිරෙන්නේ නැහැ හිත. හිත තැම්පත් වෙනවා. හිත තැම්පත් වෙනවා. හිත විසිරෙන්නේ නැහැ. හොඳ සමාධිමත් ස්වභාවයක් තියෙනවා. නමුත් එතන විදර්ශනා භාවනාව නැහැ. මොකද අපි දන්න භික්ෂුන් වහන්සේ නමක් ලංකාවට වැඩියා. ඒත් ඕස්ට්‍රේලියාවේ ඉඳන් ලංකාවේ හිටපු භික්ෂුන් වහන්සේ නමමයි. උන්වහන්සේ ලංකාව හැමතැනම හෙව්වේ විදර්ශනාව. උන්වහන්සේ හැමෝටම ගිහින් කිව්වා අපිමයි අපිත් එක්කයි ගියේ, අපිත් එක්කයි වැඩියේ. උන්වහන්සේ හැමතැනම ගිහින් කිව්වේ මේ විදර්ශනාවට එන හැටි කියලා දෙන්න කියලා. නමුත් උන්වහන්සේට කියනවා කියලා උන්වහන්සේට තේරෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි උන්වහන්සේ අත්දැයි වෙලා ඉන්නවා අර ආනාපාන භාවනාව. අර තපස්වරු වගේ. ඒකයි අර තප අපිට ඒක නිගණ්ඨ ධර්මයක් කියලා. ඒක තපස්තර කරපු නිගණ්ඨ ධර්මයක් තියෙනවා. ඒ කියන්නේ එතන සතර මේ පටිච්චසමුපාදේ නැහැ. ඒ කියන්නේ බුදුන් වහන්සේ ලෝකෙට නෑ ඒකෙන් එන ක්‍රමයක් නැහැ.
ඒකේ එන ක්‍රමයන්ම බුදුනාථේ නාම රූප පරිච්ඡේදය කරන්නේ බාහිර අන්තයේ දකිනවා ඒක බුදුනාථේ කරපු විදිය ඕන අපිට පැහැදිලි කරන්න පුළුවන් බුදුනාථේ පරයන්කෙන් එක කරා මෙහෙම බුදුනාථේ සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාම සික්කති සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාම සික්කති කියලා එයා බුදුනාථේ දැක්ක බාහිර රූපේ අන්තේ හොයාගත්තා ඊට පස්සේ බුදුනාථේ නාමයේ අන්තේ හොයාගත්තා සබ්බකාය පටිසංවේදී කියන තැන බුදුනාථේ ගත්තේ තොලාග්‍රේ වගේ සාමාන්‍ය උපමාවක් කියනවනම් තොලාග්‍රේ හුස්ම ගැටෙන තැන ඒකේ උග්‍රා නිමිත්ත පටිභා නිමිත්තට එන තැන බුදුනාථේ ගත්තේ නාමයේ අන්තට එන තැන චිත්ත සංකාරම් පටිසංවේදී අස්ස සිස්සාම සික්කති පස්ස සිස්සාම සික්කති කියන තැන එතකොට එතනදී නාම රූප පරිච්ඡේදයක් කරා දැන් අපි කියන වගේ බාහිර දෙයක් නැහැ සිතෙත් දෙයක් නැහැ අන්න ඒ වගේ ඒ දෙයම තමයි ඔය කියන්නේ එතකොට බාහිර කියන්නේ තොලාග්‍රේ රූපේ අන්තේ සිතේ කියන්නේ එතකොට අර දැනෙන අන්තේ රූපේ අන්තේ නාමයේ අන්තේ එතකොට බාහිර දෙයක් නැහැ සිතෙත් දෙයක් නැහැ කියන එකම තමයි ඒ විදර්ශනා පැත්තට එන්නේ එතකොට එතනින් තමයි එන්නේ විමෝචයන් චිත්තං අස්ස සිස්සාම සික්කති පස්ස සිස්සාම සික්කති කියන තැනට විමෝචයන් චිත්තං කියන තැනදී නාම රූප දෙකෙන්ම මිදුණු තනක් චේතන එනවා නාම රූප වෙන් කරන්න ඕනේ ඉතල රූපේ හඳුන ගන්න ඕනේ ඉතල නාමයේ හඳුන ගන්න ඕනේ ඉතල නාම රූප වෙන් කරන්න ඕනේ ඊට පස්සේ නා පච්චේ පරිග්ගා ඥානෙට එන්න ඕනේ එතකොට විමෝචන චිත්තං කියන තැන අස සිස්සාව සික්කති පස්ස සිස්සාව සික්කති කියන තැන එතනින් පස්සේ තමයි අනිච්චානුපස්සී අස සිස්සාව සික්කති පස්ස සිස්සාව සික්කති කියන තැනට එන්නේ ඒ බුදුන් වහන්සේ වරද්දගෙන ගිය ගමන තමයි ඔය යන්නේ ඒ කියන්නේ බුදුන් වහන්සේ ඉස්සලා පස්වක තවස ගාවට ගිහිල්ලා සමතේ වැඩුවා ඊට පස්සේ ඒක වැරදුනා ගුරුවරු අත්හැරියා ඊට පස්සේ විදර්ශනා භාවනාවට ගියා ඔන්න ඔය පාර යන්නේ ඔය ඒ කියන්නේ වරද්දලා ගිහිල්ලා වැරදිලා ගිහිල්ලා හරියට යන්න හදනවා ඒ කියන්නේ දැන් අපිට කියන එක තේරෙනවා නේද කෙලින් යන පාරේ යන්නේ නැතුව ඉස්සලා යනවා අර බුදුන් වහන්සේ ගිය පාරේ වැරදුණු පාර ඒකෝ බුදුන් වහන්සේ ලෝකෙට දේශනා කරන්නේ ධර්මයක් නෙමෙයි එහෙනම් බුදුන් වහන්සේ පටාචාරටාම කියන්නේ පැ මේක ආනාපාන වඩන්න ඕනි භාවනා කරන්න ඕනි නැගිනි කියලා කියන්නේ නැහැ බුදුන් වහන්සේ බුද්ධ දර්ශනය හෙළි කරන්නේ බුද්ධ දර්ශනය ටික තුල ওই ටික සේරම තියෙනවා බුද්ධ දර්ශනය කියන්නේ මේ කල්‍යාණ මිත්‍රාගේ පණිවිඩේ සුතමේ ඥානේ ඒ කියන්නේ සත්‍ය ඥාන. අද ලෝකේ වෙලා තියෙන සත්‍ය ඥාන ගිලිහිලා තියෙන්නේ. මුළු ලෝකෙට මේක වෙලා තියෙන්නේ. බුදුන් වහන්සේ ලෝකෙට හිමි කරපු ධර්මයේ ගිලිහිලා. ඒක තමයි අපි එලි කරන්නේ. ඔව්. අපි කතා කරන්නේ ධර්මයේ ගැන. ඔව්. දැන් එතනදී මේ භාවනාව බොරුමින් එන්නේ. බොරුමින්. බොරුමින් එන්නේ. මහායානේ කියන්නත් බෑ ඒක බොරුමින් තමතේ හරහා. මේ තේරවාදි තේරවාදි. ඒ පැත්තෙන් තේරවාදි දහම තමයි. ඒ පැත්තෙන්ම යන්නේ තේරවාදී බුදුදහම හැබැයි ස්වාමීන් වහන්සේ ඇත්තටම ස්වාමීන් වහන්සේ කියන විදිහට දැන් මෙතනනම් දැන් එතන මේ විදර්ශනා විපස්සනා භාවනාව ඔය ඔක්කොම අපි එක වචනෙන් කියනවා ඒ කියන්නේ තේරම කරන දේ අපි එක වචනෙන් කියනවා ඔක් කඩන එක වචනෙන් ඒක තමයි පොත කියලා දෙයක් නැහැ බාහිර පොත කියලා දෙයක් නැහැනේ හැබැයි අපේ රූපෙත් බාහිර කණ්ණාඩියෙත් නැහැ එතකොට අපේ රූපෙත් සංකාරයන් බාහිර පොතක් කියලා දෙයක් නැහැ අපි හිතන දෙයක්නේ බාහිර එනම් අපේ රූපෙත් අපි හිතන දෙයක් නේ. එහෙනම් ඒක බාහිර කිසිම දෙයක් නෑ. එතකොට එතනින් කාය සංකාර කැඩෙනවා. ඔය උඩ ඉඳන් යටට බලන්නේ ඒක කඩන්න මෙතන කෙනෙක් නෑ කියලා ශරීරේ කෙනෙක් නැති බව පෙන්නනවා. ඕක කණ්ණාඩියෙන් දැක්ක ප්‍රතිබිම්බෙන් කැඩෙනවා අර ශීලාතරණී කරපු දෙය හරි. ශීලාතරණී එතනින් කඩන්නේ. ශීලාතරණී නැහිඳන් අත්තකතම් බිම්බන් නැහිඳන් පරකතම් ගගන් කියලා කණ්ණාඩියෙන් කඩලා දාන්නේ. ඕක රාහුල අම්බලිටිකා රාහුල ආවාදෙත් බුදුන් වහන්සේ එතනින් කඩයි. ඒක එක් එක්කෙනාට වෙනස් විදිහට බුදුන් වහන්සේ ගන්නවා කමඨහනක් විදිහට. බුදුන් වහන්සේ රාහුලට කියනවා වතුර බඳුනක් දීලා මේ පේන්නේ තමයි මේ පේන ප්‍රතිබිම්බේ බලන්න කියනවා. ඊට පස්සේ කියනවා මේ ප්‍රතිබිම්බේම තමයි කියනවා මේ තමන් කියලා කියයි දකින්නේ. ওই ලෝකේ කියලා එළිය දකින්නේ ප්‍රතිබිම්බයක් කියලා පෙන්වනවා. එතකොට එතන මේ හොඳටම මේ ධර්මය පැහැදිලි වෙනවා. දැන් ඔය ඔබතුමිය දැන් ඔය කරන විදිහට උතර දියුණුවක් තියෙන්නේ හිත විසිරෙන්නේ නැහැ හොඳට සිහියක් ඇති වෙනවා. නමුත් ඔතන රැවටෙනවානේ. ඔතනින් ඊට පස්සේ විදර්ශනා හොයාගන්න බැරි වෙනවා. දැන් අර අපේ ඔස්ට්‍රේලියාවෙන් වැඩපු හාමුදුරුවන්ට වෙලා තිබ්බේ ඒකනේ. උන්වහන්සේත් ওই ගෝයින් කාන් එක තමයි කරලා තිබ්බේ. උන්වහන්සේට දන්නේ නැහැ විශේෂ විදර්ශනාවක් මොකද්ද මේ බුදුන් වහන්සේ මේ මහා නිධාන සූත්‍රය, සලායතන සූත්‍රය, ස්කන්ධ සූත්‍රවල කියන්නේ මොකද්ද කියලා උන්වහන්සේ ඇහුවේ. එතකොට බුදුන් වහන්සේ ඒක කියන්නේ සිත හැදෙන හැටි. ඒ හැම සූත්‍රයකම කියන්නේ සිත හැදෙන හැටි. ඒක රූපත්තය සංකතන විසන් කරනවා කියන්නේ ඔව ගෝයිකාන් කරන්නේ දන්නේ නැහැ ගොඩක් කියලා.
ඇත්තටම එතන ඒ භාවනාව හොඳට කියලා දුන්නට දැන් ස්වාමීන් වහන්සේගේ ධර්ම දේශනාව අහනකොට තමයි ඒක තවත් තියුර වෙනවා. ඒ භාවනාව ඔබ වහන්සේගේ දේශනාවත් එක්ක හොඳට ගැළපෙන මෙතන පුද්ගලෙත් නැහැ හිතක් නැහැ හොඳට ගැළපෙනවා. ඒතකොට මේ භාවනාවෙන් යහපතක් වෙනවා. ඒක වඩා යහපත් වෙන්නේ ඔබ වහන්සේගේ දේශනාවන් අහනකොට. ඒ භාවනාව අතාර කියන්නේ හරි හරි කියන කාරය. ඒ අහනකොට හුදෙකලා ගැළපෙනවා. මේ හිතක් නැති බව මේ රූපේ නැති බව ඒ දෙක දෙපැත්තට වෙන් කරලා දාන්න පුළුවන් ශක්තියක් ඒක නිකන් දැනෙනවා. ඒකද ඒ පුරුදු වෙච්ච භාවනාව ක්‍රමය අනුව ඒ දේශනාවල් එක්ක ඒ දේශනාව හරි සම්බන්ධයි ඒ භාවනාවට. ඉතින් එතන හරිම ඒක හොඳයි. ඔබතුමිය කියපු එක ඇත්ත. ඒ කියන්නේ අපි සමතේ තමයි සෑහෙන කාලයක් දීර්ඝ කාලයක් අපේ දේශනාවල ඇහුවා නේද? සමතේ තමයි වැඩි වෙන්නේ. එතකොට අපිත් ඔය විදිහට ධ්‍යානවල තමයි හිටියේ. ඒ කියන්නේ ඔය අග්‍රහණෙත් ප්‍රතිභානෙත් හදාගෙන සිත ඇතුලේ මේක දකිමින් ඒ සිත ඇතුලෙන් එළියට ඔය වගේ බොහොම සියුම් බොහොම කාටවත් කියා ගන්න බැරි තරම් ඒ ධ්‍යාන ස්වභාවය හරි කාටවත් කියන්න බෑ. ඒ තරම්ම අභ්‍යන්තරයේ ඒක දැනන කෙනාට විතරයි ඒක දැනන්නේ. එතනට ඒ ස්වභාවයට පත් වුණු කෙනෙක්ට විතරයි ඒ අත්දැකීම තියෙන්නේ. ඉතින් ඒතර මහා දියුණුවක් තියෙනවා. ඒ එතනින් තමයි ඇත්තටම අපි ඒව අත්හැරලා තමයි ඊට පස්සේ මේ බුදුන් වහන්සේ මොකද අපිට වැරදුනානේ. අපි අර ආකාශ සංඥාව තියාගෙන ඒක ශරීරයට ඊට පස්සේ ශරීරේ කියන්නේ ඔය මේව වුණානේ. ඒ කියන්නේ ශරීරයට එන්න බැරුව හිටියානේ. ශරීරයෙන් හැමතිස්සෙම මිදෙනවා. ශරීරයට එන්න බැරි වෙනවා. ඔතන එහෙම ප්‍රශ්නයක් අපිට ඇති වුණා. මේ කියන්නේ ඔය ආකාශයේ ප්‍රකට කරගෙන ඉන්න අරූප ධානයේ ඉන්නකොට පුදුමාකාර ප්‍රශ්න ගොඩකට මැදි වෙනවා. ඔය යනකොට ඔය සමාධිය වැටි යනකොට අපි ගියේ එතන. අතර අපි දැනගෙන කරා නෙමෙයි. අපි ඇත්තටම ගුරුවරයෙක්ගේ එහෙම දෙයකින් නෙමෙයි. අපි හිතුවේ මේ සමාධිය මේ හතරවෙනි ධාන මෙහෙම ධාන වලට ගිහිලා නිවන් දකින්න පුළුවන් කියලා කාලයක්. ඒ කියන්නේ මීට අවුරුදු 20කට කලින්. දැන් එතකොට 2008 ඒ වගේ කාලේ. එතකොට ඊට පස්සේ තමයි අපිට ඇත්තටම මේ ඔතන වැරදුනාට පස්සේ ඒ කියන්නේ අපි එකපාරක් අපේ ශරීරයේ අපිට කෙලින් කරගන්න බැරි වුණා. අපි හිර වුණා. ඒ කියන්නේ අපිට හිතා ගන්න බෑ. ඒක ඊට පස්සේ තමයි මේ භාවනා කරන එක සම්පූර්ණයෙන්ම නැවතුණා. සම්පූර්ණයෙන්ම නැවතලා බුදුන් වහන්සේ දේශනා කරපු මොකද්ද මේ බුදුන් වහන්සේ දේශනා කරන්නේ කියලා ධර්මයමයි හොයන්න ගත්තේ. ඒ කියන්නේ මේ විශාල කාලයක් ගත නිදි මරාගෙන පොත් කියව කියව ත්‍රිපිටක බල බල ඒවා විමර්ශනය කර කර භික්ෂුනාසලා ගා මුණ ගැහෙන ගිහිල්ලා මේවා හොඳින් මේවා හුරු හුරු බැලවන් ගත්තා. එතකොට තමයි අපිට තේරුනේ අපිට කොච්චර වැරදිලාද කියලා. හැබැයි අපිට දැන් අර සමාධිය තියෙන එක වෙන කතාවක්. නමුත් අපි නිවන් දකින්න කියන දේ වැරදින්නේ නැහැ දැන්. ඔබ වහන්සේලා ඉන්නකම් ඔබ වහන්සේගේ ධර්මය අහන්නට එහෙම වරදින්නේ මේ භාවනාවත් එක්ක. මේ භාවනාවත් එක්ක ඔබ වහන්සේගේ ධර්මය අහන මේ භාවනාවට පුරුදු පුහුණු කරපු මනස හිඳ තමයි ඔබ වහන්සේගේ දේශනාව කාවදින්. මේ හිතට කාවදින්නේ ඒ භාවනාවෙන් පුරුදු හිඳ. අපිටත් තේරුණා. නැත්තම් තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. නැත්තම් තේරෙන්නේ නැහැ. ඒක කියන්න බෑ. කෙනාට කෙනාට වෙනස් වෙනවා. අපිට හම් වෙලා තියෙනවා කවදාවත් භාවනා කරලා නැති නමුත් පුදුමාකාර සමතයක් තියෙන එහෙම අයත් අපිට මුණ ගැහිලා තියෙනවා. ඒ කියන්නේ මේ ධර්මයේ ශ්‍රවණය කරන මොහොතේම ඒ කියන්නේ අපිට දැනලා තියෙනවා ඒ කෙනා වෙනස් වෙන ස්වභාව. එහෙමද අපි ගොඩාක් අයට මෙහෙම ධර්ම දේශනා කරනවානේ. ඒක එච්චරක් කෙනා වෙනවා. සමහර අය ඔබතුමිය කිව්වා වගේ සමතය නැතුව යන්න බෑ. ඒ අයට සමතයක් නැහැ විසිරෙනවා. ඒ නිසා ඒ අයට මේක එකපාරට පේන්නේ නැහැ. ඒක දැනුමෙන් දැනුම ඇතුණාට සමතේ එනකන් ඒ අය දියුණුව සිද්ධ වෙන්නේ නැහැ. සමහර අයගේ සමතය ගොඩාක් දියුණු කරන්න ඕනි බව අපි එතකොට කියනවා. දැන් සමහර අයගේ සමතය හොඳට තියෙනවා. එහෙම කෙනෙකුට ඔබතුමිය කිව්වා වගේ මේක ගොඩාක් වටිනවා. ඔව් ස්වාමීන් වහන්සේ මේ භාවනාවට හුරු කරපු හොඳට තේරෙනවා. ඊට පස්සේ දැන් මේ හිත අල්ලගන්න පහසු වෙනවා. ඔබ වහන්සේගේ දේශනාවෙන් මේ හිත අල්ලගන්න පහසු වෙනවා. මේ හිත කරපු ක්‍රියාවලිය මාව මුලා කරන හැටි ඒක දකින්න අර සිහිය තියෙනවනේ. සිහිය සමතේ නේ සිහිය තියෙනවා සතිය තියෙනවා. ඒක තමයි අපි සතිය තමයි අපේ ගෙදර කියලා දේශනාවකුත් දැම්මේ. ඕක අපි පෙන්නන්න තමයි. ඕකේ දැන් අහුවනේ සතිය තමයි අපේ ගෙදර කියලා දේශනයක් දැම්මා. සතිය තමයි අපේ ගෙදර කියලා දේශනයක් ඕකේ තියෙනවා. ඒක දැම්මේ ඔන්න ඕක පෙන්නන්න. ඔය සතිය වැදගත්කම පෙන්නන්න. අන්න හරි ස්වාමීනි.
අපි හැම දේශනා දේශනා එකක් නෙමෙයි දේශනා කිහිපයක්ම තියෙනවා. සතිය තමයි අපේ ගෙදර. ඔව් පුදුම පිටුවහලක්. ඔව්. ඔහ් හිතට මේ ඒ වගේම ඔබතුමා සිත කියලා දෙයක් නැහැ කියන දේශනා ඇහුවද? ඒක ඔබතුමා හරියට අහලා නැහැ වගේ තේරුණා. ඒත් කියන ඔබතුමා හැමතිස්සම කියන මේ මේ සිතට කියලා. නමුත් අපි අපි එහෙම දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද මෙතන සිතක් නැහැ. ආහ්. ඔබතුමා හැමතිස්සම අර ඔයත් පුල්කාන වල සිතනේ හැමතිස්සම මේවා කරන්නේ එකයි. නේ ඇත්තටම ඇත්තටම මේ අපේ කතා විලාසයට වඩා සමින්නස් ඒ භාවනා ක්‍රමයෙන් ඔබ වහන්සේගේ දේශනාව අර ශරීරයේ මනසට ඒක දැනෙනකොට ඒක වචන වලින් කියන්න තේරෙන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. ඒක ගොඩක් අය කියනවා. හරිම ලෝකේ වටේම කියන සයිප්‍රස් වල අම්ම කෙනෙක් කිව්වා ඒ අම්මට පන්සලක්වත් නැහැ කිව්වා කොහෙවත්. හැබැයි පුදුමාකාර වෙනසක්. ඔව්. ඒක මේ දේ එක දේශනය කිව්වා. ඔව් පහදලා දෙන්න වචන මේ ඒක මේ ඒක තේරෙනවා ස්වාමීන් වහන්සේ. මේක ඒ ඇත්තම හිතක් නැහැ කියලා තේරෙනවා. මාව ඇත්තම තේරෙන මේ තාකල් ජීවිතේ මුලාවක් පස්සේ මහා නිර්වාක් පස්සේ කියලා තේරෙනවා. ඒක තමයි ඕස්ට්‍රේලියාවට තියලා තියෙන මේ ධර්මයේ. ඒ කියන්නේ ඔය අනිත් ඒවාත් එක්කලා මේක යනවා එකටම. මේක එනවා උඩට මේක එනවා නිදර්ශනාවට. ඒ කියන්නේ අර සමතේ මේක දැනෙන්න ගන්නවා. සමතේ මේක දැනෙන්න ගන්නවා මේ දේශනයක් ආපු ගමන්ම සමතේ වඩපු කෙනෙකුට පුදුමාකාර තල්ලුවක් එනවා. ඔව්. මට තේරෙන්නේ ස්වාමීන් වහන්සේ මම හිතන්නේ අපි මේ රටට ඇවිල්ලා මට නම් හිතෙන්නේ ස්වාමීන් වහන්සේ ලබාගත්තු බාහිර දේවල් වලට වඩා මේක මහා පුදුමාකාර මේ සම්පතක් මේ අපිට අහන්න ලැබුණේ. මේ මේ සමහර විලාට ලංකාවේ හිටියනම් ඔව් ඇත්ත හරි කියන්නේ ලංකාවේ හිටියනම් මෙච්චර දුරට එන්න බැරි වෙන මොකද පවුල් වල තියෙන ප්‍රශ්නත් එක්ක එහෙම එන්න බැහැ දැන් අපිට විවේකයේ තියෙනවා මේ ධර්ම තුල රැඳිලා මේ සත්‍ය ධර්මය හොයන්න අපිට එහෙම නැත්තම් මේ ධර්මය අහන්නවත් නෑ මගේ පවුල් අයට කතා කරනකොට එහෙම ඒගොල්ලන්ට වෙලාවක් නෑ ඒගොල්ලෝ ජීවන අරගලේ ඉන්නේ පවුල් කියලා හිතනවා ඔව් ඔයගොල්ලන්ට පව් කියලා හිතනවා කියන දේ කියනවට කැමතිත් නැහැ අඩුගානේ කියනවට කැමතිත් නැහැ ඇත්ත ඉතින් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ මේ සත්‍ය ධර්මය අපිට කියලා දෙනවට ස්වාමීන් වහන්සේට පාද නමනවා ඒකේ වටිනාකම දැනෙන්නේ හැබැයි ඇත්තටම අපි මේ අපි ඇත්තටම බොහොම සරලයි අපේ account එකක්වත් නැහැ අපේ කිසිම දෙයක් නැහැ අපේ කියන කිසිම දෙයක් නැහැ කිසිම වත්කමක්වත් මොකක්වත්ම නැහැ හිස් කොලේ වගේ අපි නිකන් මේ නිකන් පා වෙන හුළඟ වගේ. ඇත්ත ස්වාමීන් වහන්සේ. ඇත්තටම මොනවා තිබුණත් ස්වාමීන් වහන්සේ. දැන් අපි කියන්න ගියේ අපිව කවුරුවත් දන්නේ නැහැ. අපිත් එක්ක කවුරුවත් මුණ ගැහිලා කතා කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒකට හේතුව අපිව අඳුරන්නේ නැහැ. හරි පුදුමයි. හරි පුදුමයි නේ අහන්න හම්බ වෙච්ච එක. ඒක පාට කොහොමද පොපප් වුණේ මට අහන්න. දැන් මම මේ විශ්වය තුළම තියෙන මහා පුදුමාකාර ස්වභාවයක් ඒක අපිට දැනෙන දෙයක් ගොඩක් අයට දැනෙන්නේ නැහැ. ස්වාමීන් වහන්සේට පාදනවද නමස්කාර කරනවා ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. මම නැවතත් දවසක ස්වාමීන් වහන්සේට ගැටරු තියෙන සංවලදී කතා කරලා විදර්ශනාවට යොමු වෙන්න. ඒත් එක්කම කියන්න. හොඳයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. Teruan Saranai. Saya buat ikan dengan ini. Ini kayak mau